රයිනිකායික මහා සංගරත්නය සමග කළ සාකච්ඡා වාර කීපයකින් පසු මම පසුගිය ජූනි 5 වෙනිදා ඔබ සැමගෙම ඉල්ලා සිටියේ ආගමික වතාවලට මුල් තැන දෙමින් පෙරසිරිත් අනුව ඉතා ඉහලින් පොසොන් උත්සවය සමරන ලෙසයි. ඒ අනුව යමින් අපට පොසොන් උත්සවය ඉතා ඉහලින් සමරන්ට පුළුවන් වුණා. ප්‍රතිපත්ති පූජා මෙන්ම ආමිස පූජාවන්ද රට පුරා පැවැත්වුණා. වෙනදා පොසොන් උත්සවයට මුල් තැනක් නොදෙන ප්‍රදේශවලත් පොසොන් උත්කර්ෂවත් ලෙස සමරන අයුරු අප දුටුවා. මෙවර පොසොන් උත්සවය සාර්ථක හා ඉහළ මට්ටමින් සැමරීමට සම්මාදම් වූ සියලු දෙනාටම අපි අපේ ස්තුතිය පළ කරනවා. මේ සම්බන්ධයෙන් අපේ මහා සංඝරත්නය ලබා දුන් නායකත්වයට අපේ ගෞරව නමස්කාරය හිමි වෙනවා. ඒ වගේම මැති ඇමතිවරු, නිලධාරීන්, ආරක්ෂක අංශ, විදුහල්පතිවරු සහ පාසල් රාජ්‍ය හා පෞද්ගලික ආයතන ආදියත් ලබා දුන් සහයෝගය අගය කරනවා. ඒ වගේම රට පුරා ජනතාව කිසිදු ભેදයකින් තොරව පොසොන් සැමරීමට එක් වුණා. ඔවුන් දැක් වූ භක්තිය සහ උද්‍යෝගය නිසා අපේ රට පිළිබඳව යහපත් චිත්‍රයක් ලෝකයට දැක ගන්නට ලැබුණා. ඒ නිසා මේ සියලු දෙනාටම අපි ස්තුතිවන්ත වෙනවා. ඊළඟට ඇසළ පෙරහැර සමග උදා වෙන පෙරහැර උත්සවයත් අපි වෙනදාට වඩා උත්කර්ෂවත් හා අභිමානවත් අන්දමින් පැවැත්විය යුතුයි. ඒ පිළිබඳ මල්වතු අස්ගිරි මහානායක ස්වාමීන් වහන්සේලා සමගත්, දියවඩ නිලමෙතුමා සමගත් සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. පාස්කු ඉරිදා ප්‍රහාරයෙන් අපේ රට එක්වුණු අඳුරු පැල්ලම මකා දමන්නට හැකි වෙන්නේ එක මවකගේ දරුවන් ලෙස සමගි සම්පන්නව එක්ව නැගී සිටීමෙන් පමණයි. ඒ උදාර අරමුණ වෙනුවෙන් අපි සැමෝම අත්වැල් බැඳගම්මු.